හායි කොහොමද ඉතින්? ඔන්න අද මම අරගෙන ආවේ The Flash Season 5 තුන්වෙනි එපිසෝඩ් එක. ඉතින් ඔයාලට මතක ඇති කලින් එපිසෝඩ් එකේ ෆ්ලෑෂ් ටීම් එක වැනිස කියන මෙටා හිමන අල්ලගත්තා. ඉතින් ඒත් එක්කම එතනට ආපු කළු පාට මාස්ක් එකක් දාගත්ත මිනිස්සයා ඒ මෙටා හියුමන්ට එයාගේ ලයිට්නින් ඩැග් එකෙන් අනිනවා. ඊට පස්සේ ඒ මිනිස්සයා හා ෆ්ලෑෂ් ටීම් එක අතර ටිකක් ලොකු ෆයිට් එකක් යනවා. ඉතින් ඇත්තරම ෆයිට් එකක් කිව්වට ෆ්ලෑෂ් ටීම් එක හොඳටම ගුටි කනවා. ඉතින් කොහොම හරි තමන්ගේ පණ බේරගෙන ස්ටාර් ලැබ් එකට ආව ෆ්ලෑෂ් ටීම් එක මේ වෙච්ච දේ ගැන කල්පනා කරගෙන ඉන්නවා. ඉතින් ඊට පස්සේ අපිට පෙන්නනවා නෝරා ගිහින් අපේ බැරි කොල්ලට කියනවා ඒ මිනිස්සයාගේ නම තමයි සිකේඩ කියලා. ඉතින් අද කතාව එතෙන් සිට. ඉතින් තුන්වෙනි එපිසෝඩේ පටන් ගන්නෙම ෆ්ලෑෂ් ටීම් එක සිකේඩ ගැන කතා කරගෙන ඉන්න දර්ශනයකින්. ඉතින් ඒත් එක්කම කතාව වර්තමානයට. ඉතින් අපිට පෙන්නනවා 2032 ෆ්ලෑෂ් මියුසියම් එක. ඒත් එක්කම මෙතනට පුංචි නෝරා එනවා. නෝරා ඇලන්. ඉතින් අපිට බලා ගන්න පුළුවන් මෙතනදී නෝරා ෆ්ලෑෂ් මියුසියම් එකේ තිබ්බ එක දෙයකට හොඳටම බය වෙනවා. ඒ ඉතින් වෙන මොකක්වත් නෙවෙයි. ඒ තමයි සිකේඩ ගැන තිබුණ වාර්තාව. ඉතින් මේකේ තියෙන විදිහට සිකේඩව හම්බුන කෙනෙක් ආයි ඇවිල්ලා නැහැ. ඒත් ඉතින් නරකම දේ තමයි ෆ්ලෑෂ් මෙයාව පරද්දලා නැහැ. ඒ කියන්නේ අනාගතයේදී ෆ්ලෑෂ්ට මෙයාව පරද්දන්න පුළුවන් වෙලා නැහැ. ඒකම කතාව වර්තමානයට. ඉතින් මේ කතාව නෝරා ෆ්ලෑෂ් ටීම් එකට කියනවා. ඉතින් මේක අහපු අපේ බැරි කොල්ලා ඇත්තටම ගොඩක් කලබල වෙනවා. ඒත් නෝරා කියනවා මියුසියම් එකේ තිබ්බ දේවල් වලට වැඩිය දැන් මේ වර්තමානයේ වෙන දේවල් හරි වෙනස් කියලා. මොකද ඒකට හේතුව තමයි නෝරා ටයිම් ට්‍රැවල් කරපු එක. උදාහරණයක් විදියට සිකේඩා පළවෙනියටම මරලා තියෙන්නේ මියුසියම් එකේ වාර්තාවේ සඳහන් වුණ කෙනා නම් නෙවෙයි වෙන කෙනෙක්. ඉතින් දැන් කාටවත් හිතාගන්න බෑ මොකක්ද ඊළඟට කරන්න කියලා. මේත් එක්කම නෝරා කියනවා මට ප්ලෑන් එකක් තියෙනවා කියලා. ඉතින් ඊළඟ සීන් එක අපිට පෙන්නනවා තමන්ගේ අම්මාව හම්බ වෙන්න ස්ටාලින් සිටි එකට ගිහපු කේට්ලන් සහ රැල්ෆ්. ඉතින් මේ දෙන්නා මේ ඇවිල්ලා ඉන්නේ කේට්ලන්ගේ තාත්තා එහෙමත් නැත්නම් තෝමස් නෝගේ මරණය ගැන කතා කරන්න. ඉතින් අපිට පේන විදියට කේට්ලන්ගේ අම්මා නම් ඒ ගැන කතා කරන්න වැඩිය කැමති නෑ. එයා කියන විදියට එයා කියන්නේ නම් අතීතයේ වෙච්ච දේවල් වෙලා ඉවරයි. දැන් ඒ දේවල් අමතක කරලා ඉන්න කියලා. ඒත් ඉතින් කේට්ලන් නම් දන්නවනේ මේ මරණ වාර්තාව බොරු එකක් කියලා. ඉතින් මෙතනදී රැල්ෆ් නම් හොඳ අදහසක් එනවා. හොඳ කිව්වට හොඳමත් නෙවෙයි ඉතින්. මේ දෙන්නත් එක්ක හොරාටම යනවා එයාගේ අම්මා කම්පැනි එකේ ෆයිල්ස් තියෙන රූම් එක. ඉතින් මෙතනදී එකපාරටම කවුරුත් හිතුව නැති විදිහට රූම් එකේ සිකියුරිටි සිස්ටම් එක ඔන් වෙනවා. ඔයාලා දන්නවනේ ඊළඟට මොකද්ද වෙන්නේ කියලා. ඒත් ඉතින් කොහොම හරි අපේ කේට්ලන්ට පුළුවන් වෙනවා රූම් එකේ හරි පාස්වර්ඩ් එක අහලා ඒ දොර අන්ලොක් කරගන්න. ඒත් ඉතින් මෙතනදී එයාලට හිතපු දෙයක් නම් හොයාගන්න වෙන්නේ නැහැ. එතන තිබුණ පොඩි කාලේ කේට්ලන්ගේ තාත්තා කේට්ලන්ට කියලා දුන්න ආවර්තිත වගුවක් එයාලට හම්බ වෙනවා. ඉතින් ඒක තියෙන්නේ වෙනස්ම ස්ටයිල් එකකට. ඒ කියන්නේ ඒකේ සමහර එලිමන්ට්ස් කේට්ලන්ම හදාගත්ත ඒවා. ඉතින් තාත්තා මතක් වෙන කියලා හිතාගෙන ඒකත් අරගෙන කේට්ලන්ගේ රැල්ෆ්ගේ ආයෙත් එනවා ස්ටාර් ලැබ් එකට. ඉතින් ඊළඟ සීන් එක අපිට පෙන්වන්නේ නෝරා සිකේඩව අල්ලගන්න හදපු ප්ලෑන් එක. හැබැයි ඉතින් මේකනොත් හොඳටම ගුටි කන්න වෙන්න අපේ සිස්කෝට තමයි. මොකද ඒ ප්ලෑන් එකේ හැම විදිහට පාවිච්චි කරන්නේ අපේ සිස්කෝව. ඒ කියන්නේ මේගොල්ලෝ හිතනවා සිකේඩා සිස්කෝ අල්ලගන්න අනිවාර්යෙන්ම එයි කියලා. ඔන්න ඉතින් හිතපු විදිහටම මෙතනට සිකේඩ යනවා අපේ සිස්කෝව අල්ලගන්න. ඉතින් එතකොටම අපේ සිස්කෝ එයාගේ බලය පාවිච්චි කරලා බ්‍රීච් එකක් ඕපන් කරනවා. හැබැයි ඉතින් පස්සේ තමයි සිස්කෝට තේරෙන්නේ වැඩේ වැරදුනා කියලා. මොකද එයා බ්‍රීච් එක ඕපන් කරලා යන්න හිතන් ඉන්න තැනට නෙවෙයි. ජීවිතේටවත් දැකලා නැති මහා අමුතුම තැනකට. ඉතින් මේ වෙලාවේ බැරි අහනවා සිස්කොට ඔයා හිටපු තැනටම එන්න බැරිද කියලා. ඒත් ඉතින් ඒකත් හරියන්නේ නැහැ. දැන් තමයි ඉතින් සිස්කොට හීල් දාඩිය දාන්නේ. මොකද එයා ආවේ තනියම නෙවෙයි. සිකේඩවත් එක්කගෙන තමයි. ඉතින් සිස්කෝ කොහොම හරි try කරනවා බැරිලට කියන්න එයා මොන වගේ තැනකද ඉන්නේ කියලා. කරුවලයි, පයින් ගස්, කටු. ඉතින් ඔන්න ඔය වගේ දේවල් කිය එයාට පේන දේවල් බැරිට කියනවා. ඉතින් මේක අහගෙන ෆ්ලෑෂ් ටීම් එක හිතනවා මෙයා මේ කොහේ ගැනද කියන්නේ කියලා. ඉතින් අපේ ෂර්ලොක් නම් හරියටම අනුමාන කරනවා මෙයා මේ මොකක් ගැනද කියන්නේ කියලා. අපේ බැරි කොල්ලා පුළුවන් තරම් ඉක්මනට එතනට යනවා. හැබැයි යනකොට තමයි එයාට තේරෙන්නේ එයාගේ පවර්ස් දැන් වැඩ නැහැ කියලා. ඉතින් ඔන්න එතකොටම මෙතනට සිකේඩා එනවා. ඉතින් දැන් මේ දෙන්නගේ බලයන් වැඩ කරන්නේ නැති නිසා
සිකේඩ ඇවිල්ලා මේ දෙන්නට හොඳටම හෙරෙනවා. මදිනෝ කියන හම්බෙච්ච ගුටි පූජාව හින්දා මේ දෙන්නට දැන් හොඳටම අමාරුයි. ඉතින් මේ වෙලාවේ නෝරට මතක් වෙනවා බැරි කියපු දෙයක්. ඉතින් ඉක්මනටම ක්‍රියාත්මක වෙන නෝරා සිස්කෝවයි බැරිව බේරගන්න එතනට යනවා. ඉතින් ඊට පස්සේ අපේ සිස්කෝ සිකේරට බෝම්බයක් වගේ දෙයකින් පහර දෙනවා. ඒත් ඉතින් ඔයාගේ බෝම්බ අපිට එපා කියලා වගේ ඒකත් ඇවිල්ලා වදින්නේ සිස්කෝගෙම ඇඟට. ඉතින් සිකේඩ හිතන්නේ සිස්කෝ ඉවරයි කියලා. ඊට පස්සේ සිකේඩ එන්නේ බැරි ළඟට. ඉතින් බැරි ළඟට ඇවිල්ලා බැරිවත් මරන්න හදද්දි සිකේඩ තේරෙනවා එයාගේ අත තුවාල වෙලා කියලා. ඉතින් මේක දකින සිකේඩ ඉක්මනට එතන යනවා. ඉතින් ඔන්න එතකොටම අපේ සිස්කෝත් මාව අමතක කරා නේද කියලා අහගෙන බ්‍රීච් එකක් ඕපන් කරගෙන එනවා. බැරි ඉන්න තැනට. ඉතින් බැරි කියනවා ෆ්ලෑෂ් ටීම් එකටත් එයා පණ පිටින් කියලා. ඉතින් ඇත්තරම නෝරා දුන්න ගැජට් එක නිසා තමයි සිස්කොට බේරෙන්න පුළුවන් වුනේ. ඉතින් නෝරා කියනවා සිකේඩා සිස්කෝව මැරෙනකම් අතාරින්නේ නැහැ කියලා. ඒ නිසා අපි යාට ඕන දේ දුන්නා කියලා කියනවා. ඊට පස්සේ මේ තුන්දෙනා ආයෙත් එනවා ස්ටාර්ට් එකට. ඉතින් වීඩියෝ එක අවසාන අපිට පෙන්නනවා තමන්ගේ තාත්තා ගැන හිතේ තින්න කේට්ලන්ව. ඉතින් මේ වෙලාවේ අපේ කේට්ලන්ට එක දෙයක් තේරෙනවා. එයා ගාව තිබුණ ආවර්තිතා වගේ වෙනස් එලිමන්ට්ස් වගේක් තියෙන්නේ නිකන් නෙවෙයි. ඒ වගේම කේට්ලන්ගේ තාත්තා කේට්ලන්ට දෙයක් කියන්න උත්සාහ කරලා තියෙනවා. ඉතින් ඒක තියෙන්නේ කේට්ලන් ඇවිල්ලා මාව හොයාගන්න කියලා. ඉතින් අවසානයේ අපිට පෙන්නනවා කවුරු කෙනෙක් CCTV එකකින් කේට්ලන් දිහා බලාගෙන ඉන්නවා කියලා. ඒත් ඉතින් අපිට මේ කෙනාගේ මූණ නම් බලාගන්න වෙන්නේ නැහැ. ඉතින් ඇත්තරම කවුද මේ කෙනා? ඒක අපිට බලාගන්න වෙන්නේ ඊළඟ එපිසෝඩ් එකෙන් තමයි. එහෙනම් ඉතින් ඊළඟ එපිසෝඩ් එකෙන් ඉක්මනට හම්බෙමු. CCTV